jati kelantan yang mandalai anugerahnya, tapi ada saudara mana guna ruas suwanda lagi, obe nevasa tergoda badin. Api ada saudara mana, api rata pravin thalakarwe kranggadara ekwena, Tony Ranasinghe yang suwagan. Guna ruas suwanda. Aluaga, kian? Aluaga tu nama nikah? Mangkau dua apa kita rekan nikir? Aduh, guna ruas suanda Venban ni, apa yang rata Tony Ranasinghe Venuven. Singhala cinema apa Venuven? Kepi penen mehvarak itu kela Tony Ranasinghe an, Vedika apa, Rupa Wahini ane, Kala Amadian tulinde, apa Kala wate, Mahat mehvarak itu kerana lada Kala karuwek. Singhala cinema betul, mata ketibaan rangan pertibahawak idripat kala Tony, cinema prekshak hadwat betul, pramuka stane kebanyakanwa. Rangan itu amat terawa, petapat rachne itat, granthkarane itat, wisist hekiyawak dakwane Tony Ranasinghean, sih jiwan gamane, hatte paspeni kad imat peminati benawa. Vedikaav, cinemaav, rupa wahini harha. Ekinekat Venus bu charita nirupane kermin. Pratibhan vit rangan kaushalyak idripat kala Tony Ranasinghean pilibandave. Adapi guna ruwa suwanda tulin kata bahakar nula banawa. Guna ruwa suwanda tulen apa ada kata bahakar nula banne apa erate apa sinema ave. Jester tama rangan darikwana Tony Ranasinghean samaga. Api ada dah usai kata bahasa awam berkeran, pravesya kelabagan, kematian betul wajen. Mei dina vala betul ma, mana wajen kahari ekdani lelai. Mei dina vala mama liyena katibita kerana, namu teka sinema wala sambandan lah. Eka, berama, setre ekdaya. Di eke tamai mana niyali ini digetam. Sinema katibitu, teran sambandan. Naya namu mang, Sumitra Piris me antimuda kerbu citra partiye, Vaishnavi ke nega. Mama, ekhe tirana teke liwi, era itu amu sulu ceritanya kelangan panah. Era mama, rangga pam kat itu urut menida usul itu ram sambandek lah. Tony Ranasinghe antule, sinema wedi binm, sebaya jiwite dit, daknat lebinni, maha paushatpyak. One em ceritanya kete, ohge jiwe muhunvi mat samaga. Em ceritanya, prekshak hadwat tulat sami pawanne yam sed, ohge pratirupya tulin. Onem putkeleku, akarshne keragani me samat kamat, ohu tulah pawatinawa. Hatte paswasarak, jiwite winde eti ohu tulah, adatat pawatinne, tarunya peri jiwak. E paurshe samagin, ohu apa samag me kata bahat ekatune, prekshak obvenven mai. Api dan obatumage wartamane pelima dawa kata bahkala, api wagi mape prekshakyot, tenakan kemati abe. Obe lama kahle pelibat, tapi dengan kan kita betul tu. Abi obe kuda kahle, taruna kahle pelibat, tapi sehebat kan. Oh, makai kami ialah kolam modera. Mama ikan agate mulemma, me Santa John, Mister Pat Salau ke na sekoli. Itu pasi mang me modera dalasal ke na Inggris Vidyalaya dawa. Itena adiapan lebu ayam pasi mama. Rajeshe wehitya Inggrisi lagu leke kahdi itu, keting hatta dekhe sukat bal sila ke boarding karya nanti otot sambandhi bela, ite pasce citra parti otot awatir nabehna kaya mama ordu atak kage Rajeshe we niyali hitya, ite pasu tamai citra parta saha pedi karya mandi ke tama badagaran patan nanti, pasal kalle kino enti mang geni me Ati daks dah, ati guna ke nak ni, macam zaman ni, si sheikh. Namun, mage krida orang tu bodi unan dua tu unai kan, mak krida kelan ni, dan cricket krida orang tu mage bisesa unan dua ksa helmak ti buna. Iti ek ada mana turut tienna kan, cricket krida kiri macam ni, cricket tarung beli macam, muka dah mama ya pe tawa yalu dengne kui, api eh dah usala. Dan apa, kama moda, writing, he, dan api kena kat bidyalay sama ke perdana pelbagai bidyalay oleh kerja tarung tipu mana. Ini api moda ini dalam mak itu hatta kma,
මෙහට 11ක් 12ක් වගේ ඇති මෙතන නාලන්ද ක්‍රීඩා පිටියට එනවා. මෙතන ටයිල් මෙතන හොඳ තරගයක් නැත්නම් අපි වෙස්ලි ක්‍රීඩා පිටියට යනවා. එතන නැත්නම් අපි සාන්ත ජෝසප් ක්‍රීඩාංගණයට යනවා. ඩාලි පාරේ මර්දානේ. ඉතින් අපි එහෙම්මෙන් තැන තැන ගිහිල්ලා බලනවා මොකද අපිට අර ක්‍රීඩාවට තියෙන උනන්දු නිසා. ඒ වගේ මේ දවස්වල පාසල් සිසුන් අතර තිබුණා උද්‍යෝග ක්‍රිකට් පින්තූරු එකතු කිරීම. විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවේ අපි එතකොට ශ්‍රී ලංකා ටෙස්ට් තරඟ තිබුණේ නැහැ. ඉතින් ඒව විකුණන්න තිබුණා මේ කඩවල පෝස්ට් කාඩ් සයිස් පින්තූර. ඉතින් මගේ ළඟ තිබුණා විශාල පොතක් ඒ වගේ පින්තූරු එකව කරපු. ඉතින් ඒ දැන් ඒ ආසාව මගේ හිතේ මං මේ ක්‍රියාත්මකව ක්‍රිකට් තරඟ නොකළට මගේ තරඟ නැරඹීමේ ආසාව අද වෙනතුරු තියෙනවා. කලා කටයුතු වලට ඇත්තටම මලි මගේ කිසිම සම්බන්ධතාවක් තිබුණේ නැහැ. නමුත් චිත්‍රපට බැලීමට ප්‍රිය කළා. ඉතින් මුලින් අපි අපේ වයසේ බොහෝ අය වගේ අපි ආරම්භ කළේ සිංහල චිත්‍රපටත් බැලුවා. ඒවා ඉතින් ඉඳහිට එන නිසා අපි වැඩියෙන්ම හින්දි චිත්‍රපට බැලුවා. ඉතින් මම ඒ දවස්වල හුඟක් කැමති දිලිප් කුමාර් කියන නළුවාට. ඉතින් එයා ඉන්න චිත්‍රපට මම හුඟක් බලලා තියෙනවා. එපමණක් නෙවෙයි ඒ මහතාගේ ජීවිත කතාව තියෙන ඉංග්‍රීසි පොතක් මං සිංහලට පරිවර්තනය කළා පල කළා. ඉතින් ඔන්න ඔය විදිහටයි මගේ හිතේ ඒ ළමා කාලය කියලා කියන්න බෑ. එතකොට තුරුණු අවධියත් ළමා අයු ඉක්මවා රැකියාව කරන අවධියටත් පෙර කාලය කියලා කියන්න පුළුවන්. ගුණ ruwa suwanda කොවියන්දේ ගියාට පස්සේ 20 පංගුවක් මං ඔහෙට දෙනවා. හරිද? දැන් මම මෙහෙම ගමේ ලැග්ගට. ඉස්සර හිටියේ කොළඹ. මගේ තාත්තා හරි සල්ලිකාරයි. හේන් වල වැඩ කරනවා නම් හොඳයි. අර අපි අන්තිමට බලපු හේනේ වැඩ කරපු මිනිහා බබුන් නේද? බොයි වැඩේ අත්හැරලා දාපන්. හොඳ සල්ලි තියෙන තැනකින් කසාදයක් බඳින්න බලහන්. මට ඔය වස්තුවෙන් ඇති වැඩක් නෑ අම්මේ. අනිත් එක මට ඔය ලොකු පරස්තාවලෙන් ඇති වැඩකුත් නෑ. දැන් ඔබ මේ කලා ක්ෂේත්‍රයට පිවිසෙන කලින් ගොඩාක් කාලේ ඉඳලා මේ පිළිබඳව නැඹුරුවක් තිබුණාද? එහෙම නැත්නම් කොහොමද මේ කලාවට ප්‍රවිෂ්ඨ වුනේ? මම ගොඩාක් කාලේ මගේ උනන්දුවක් තිබුණේ නැහැ. නමුත් මම අවුරුදු 12 13 කාලේ ඉඳන් මම කියවීමට නැඹුරු වී හිටියා. ඉතින් ඒ අතින් මගේ හිතේ මට දැන් කියන්න බෑ. ඉතින් යටි හිතේ සමහර විට කලා ක්ෂේත්‍රයකට ඒ කියන්නේ ළඟපෑමට නෙමෙයි කලා ක්ෂේත්‍රයකට සම්බන්ධ වීමට මගේ අදහසක් තියෙන්න ඇති. ඒකෙන්ද ඇති ඉතින් ඔය නාට්‍ය තුළ ළඟපෑමෙන් ඊට පසුව චිත්‍රපට පටවලට සම්බන්ධ වීමෙන් සඵල වෙන්න ඇත්තේ. අපි ඔබෙන් දැනගන්න කැමති ඔබතුමාගේ මේ නිර්මාණ අතර ඔබතුමා වඩාත්ම ප්‍රිය කරන නිර්මාණයක් තිබෙනවාද කියලා. මම හිතනවා මේ රඟපෑම අතින් මම වැඩියෙන්ම කැමති බන්දුල විතානගේ මේ අධ්‍යක්ෂණය කළ වැනිසිය වෙළෙන්දා නාට්‍ය මම ශෛලෝගේ චරිතය රඟපෑවා. ඉතින් මම හිතනවා ඒක මට ඉතාම තෘප්තිකර දෙයක් වුණයි කියලා. ඉතින් ඒ කියන්නේ දැන් තවත් සමහර චිත්‍රපට සහ වේදිකා නාට්‍යවල යන චරිත තියෙනවා. මම ඒවටත් කැමති අකමැති නෙමෙයි. නමුත් මේකට මගේ විශේෂ නැඹුරුතාවක් ලැබියාවක් තියෙනවා කියන්නේ. දශක ගණනාවක් පුරා මේ සිනමාව සමග ගනුදෙනු කරන ඔබ අද වර්තමාන සිනමාව පිළිබඳව වර්තමාන සිනමාවේ හැසිරීම පිළිබඳව මොන වගේ ආකල්පයක්ද දරන්නේ? ඔබට තිබෙන්නේ මොන වගේ අදහසක් මේ පිළිබඳව? ඒක ගැන මගේ හිතේ නිර්වචනයක් දෙන්න අමාරුයි. මොකද හුඟක් අය කතා කරන්නේ මේ සිනමාවේ බිඳවැටීම ගැන. ඉතින් හුඟක් අය ඒකට හේතුව හැටියට දක්වනවා මේ රූපවාහිනී ටෙලිවිෂන් එකේ අවතීර්ණ වීම. නමුත් ආචාර්ය ඩීවිනයල් සිංහ මහත්මයාගේ පොතේ කියලා තියෙන්නේ සිනමාව සිංහල සිනමාව කඩාවැටීමට හේතු පාදක වූයේ රූපවාහිනී නෙමෙයි කියලා. මගේ පෞද්ගලික මතයත් මගේ හිතේ දැන් ඉතා හොඳ අධ්‍යක්ෂවරු කීප දෙනෙක් ඉන්නවා. ඉතින් ඒ අධ්‍යක්ෂවරු දන්නවා ඒගොල්ලෝ
මේ චිත්‍රපට නිෂ්පාදනය කරන්නේ කෙබඳු ප්‍රේක්ෂක ප්‍රජාවකටද කියලා. ඉතින් වැඩියම මගේ හිතේ ඉන්නේ ඒක නොදන්න අය. ඉතින් ඒක නිසා මගේ හිතේ මොකක් චිත්‍රපට අසාර්ථක වෙනවා. ඉතින් ඒක නිසාම චිත්‍රපටියේ පිරහීමක් තියෙනවා කියලා කියන්න බෑ. දැන් කොයි කාලෙ වුණත් කොයි රටේ කර්මාන්තය ගත්තත් නැගීම් බැසීම් තියෙනවා. ඉතින් මගේ හිතේ මේක එක්තරා විදියක පරිවර්තන යුගයක් කියලා. මොකද දැන් අපි දන්නවා දැන් ආයිසර සඳහන් කරපු ස්වර්ණ යුගයන් වල KW පෙරා මහත්මයා හිටියා. KW පෙරා මහත්මයා දන්නවා එයාගේ චිත්‍රපට බලන්නේ කෙබඳු ප්‍රේක්ෂක පිරිසක්ද කියලා. ඒ අය දැන් තෘප්තිමත් වෙන විදියට සන්තෝෂ වෙන හැටියට එයා චිත්‍රපටි හැදුවා. ඒ හැම එකක්ම වගේ වාණිජමය අතින් සාර්ථක වුණා. දැන් ලෙස්ටර් ජේම්ස් පීරි සහ ධර්මසේන ප්‍රතිරාජ වගේ අය ඒගොල්ලෝ චිත්‍රපටි හැදුවා එක්තරා ප්‍රේක්ෂක පිරිසට. ඒව සාර්ථක වුණා. මම බෙදීමක් කරන්නේ කලාත්මක චිත්‍රපටයි වාණිජමය චිත්‍රපටයි කියලා. මොකද මම කියන්නේ චිත්‍රපට නම් හොඳ චිත්‍රපටයක් වීමට තේමාව වාණිජ වෙන්න පුළුවන් කලාත්මක වෙන්න පුළුවන් එක වෙනම එකක්. නමුත් යම් කිසි දෙයක් සිනමා රූපීව කරනවා නම් මගේ හිතේ ඒක හොඳ චිත්‍රපටයි. ඔබ බොහෝ දෙනා හඳුනන්නේ රංගන ශිල්පියෙක් විදිහට. ඒ වගේම ඔබ දක්ෂ පිටපත් රචකයෙක්. අපි කැමති ඒ පිළිබඳව ඔබෙන් විස්තර දැනගන්න. ඉතාම සිනමා සාහිත්‍ය තිරනාට ගණනක් ලියලා තියෙන්නේ. මම ඒක ආරම්භ කළේ කාමිනි පොන්සේක අධ්‍යක්ෂණය කළා. එයාගෙම කතාවක් වූ කොටිවලගේ චිත්‍රපටයෙන් ඒක ඉතාම සාර්ථක වුණා වාණිජමය අතින්. ඒක මේ කලාත්මක චිත්‍රපටියක් නෙමේ. කාමිනි පොන්සේක 100%ක්ම ප්‍රේක්ෂකයන්ගේ සන්තුෂ්ටිය සහ තෘප්තිය සඳහා කරපු චිත්‍රපටයක්. ඊට පස්සේ මගේම කතාවක් මම ලිව්වා. ඒක අධ්‍යක්ෂණය කළේ නවපරපුරේ අධ්‍යක්ෂවරයෙක් වන්න ප්‍රසන්න විතානගේ පෞරුවරලු කියලා. ඒ චිත්‍රපටිය මගේම කතාවක්. මම මෛත්‍රී නාටකයත් ලිව්වේ. ඉතින් මම හිතනවා මම ලියපු තිරනාටකවලින් ඒක හුඟක් හොඳයි කියලා. ඒ විතරක් නෙමෙයි ඊට අමතරව මං ඒ ප්‍රධාන චරිතයත් රඟපෑවා. ඒක නිෂ්පාදනය කළේ නීට ප්‍රනාන්දු. ඒක මගේ හිතේ සිංගප්පූරු චිත්‍රපටයේ උළෙල ඇර තවත් චිත්‍රපට උළෙලවල් කීපයකදීම සම්මාන ලැබුවා. විශේෂයෙන් මගේ හිතේ නීට ප්‍රනාන්දුගේ රඟපෑමට. ඒ වගේම ඉතාම ප්‍රශංසාත්මක විචාරය චිත්‍රපටයට ලැබුණා. ඉතින් ඊට පසුව මන් ඩීපී නිහල්සිංහ මහත්මයාගේ චිත්‍රපටියක කෙලි මණ්ඩල කියලා නවකතාවක් බද පදනම් කරගත්ත ලිව්වා. මට ඒකෙත් මෙහේ ජනාධිපති සරසවි සම්මාන මට ලැබුණා. අපි කැමති ඔබෙන් දැනගන්න ඔබේ මව පියාය වගේම පවුලේ සහෝදර සහෝදරයන් පිළිබඳවත් විස්තර. ඔව්, මගේ සහෝදර සහෝදරියන් කෙලින්ම කලා කටයුතු සම්බන්ධ නැහැ. එක්කෙනෙක් අර එයා පාතර නැහැ. දැන් මගේ වැඩිමල් සොහොයුරා රැලෙක්ස් රණසිංහ. එයා ඉතාම දක්ෂ. මගේ හිතේ ලංකාවේ හිටිය දක්ෂතම නිශ්චල ඡායාරූපියෙක්. ඒ වගේ මෙයා ග්‍රැෆික් ආර්ට්ස් කළා. ඒ කියන්නේ මේ අලුත් නවීන පන්නේ දේවල් එන්ට පෙර දැන් එයා පෝස්ටර් නිර්මාණය කළා. දැන් එයාගේ පෝස්ටරයක් 60 ගණන්වල කළපු දැකලා. එතකොට ඔය කලර් ප්‍රින්ටින් තිබුණ නැති කාලේ, ත්‍රී කලවලින් ප්‍රින්ට් කරන කාලේ, එයා ඇහුව කොහොමද මේ පෝස්ටර් එක මේ වගේ උපකරණ නැතුව කෙරුවේ කියලා. ඉතින් එයාගේ නිර්මාණාත්මක දක්ෂතාවන් තිබුණා. එක චිත්‍රපටයක කලා අධ්‍යක්ෂකවරේ හැටියට වැඩ කෙරුවා. ධම්මදාගොඩගේ වෙස්මූණු කියන නාට්‍යයේ කලා අධ්‍යක්ෂක හැටියට වැඩ කෙරුවා. ඉතින් එයා නොයෙක් අන්දමින් ඊට පස්සේ මේ ටෙලිවිෂන් එක අවතීර්ණ වීමෙන් පසු එයා හරියට මේ වෙළඳ දැන්වීම් කළා. ඒ අතින් කළා. ඒ ඇර මගේ බාල සෝයිරෙක් ඉන්නවා ජර්මනී. එයත් ඉතාම දක්ෂ ඡායාරූප ශිල්පියෙක්. මගේ පියා පල්ලියේ කන්තාරු කණ්ඩායමේ වයලින් වාදකයෙක්. ඉතින් ඒ අර මගේ හිතේ අනිත් මගේ සොහිර සොහිරයන්ෝ ඥාතීන් මේ කලාවට කෙලින්ම ඍජු සම්බන්ධයක් නැහැ කියලා. එතකොට අපි ඔබේ විවාහ ජීවිතය ගැන, දූ දරුවන් ගැනත් කතා කරමු.
අවුද ඒක ප්‍රේමය මත පදනම් වුණ විවාහයක් මගේ පිරියගේ මුල් නම ශ්‍රීමා වික්‍රමසූරිය. ඉතින් මට දරුවෝ හත දෙනෙක් ඉන්නවා. ඉතින් මගේ දුව ශ්‍රී ලංකා පවුල් සංවිධානයේ ප්‍රධානියා හැටියට වැඩ කරන්නේ. ඊළඟට මගේ පුතෙක් ඉන්නවා මෙතෙක් කල් ඕමාන් රටේ ඉඳලා දැන් ලංකාවට ඇවිල්ලා මේ දවස්වල මේ පාලතට්ටුවේ ඉන්නේ මගේ බාලම පුත්‍රයා. ඉතින් මට මොනබරෝ මිනිබිරියෝ 6 දෙනෙක් ඉන්නවා. මට මිනිබිරියෝ 3 දෙනෙකුයි මොනබරෝ 3 දෙනෙකුයි ඉන්නවා. විශේෂයෙන් මගේ දුවගේ දෙවෙනි දුවා ඒක මම හිතන සඳහන් කරන්න ඕන මේ අන්තර්ජාතික සාමාන්‍ය පෙළ විභාගයෙන් මගේ තීගීත පත්‍රයේ දැන්වීම කත් ඒක දාලා තිබුණා මුළු ලෝකෙම පළවෙනියා වුණා ඒ තුන්දෙනා ඉගෙන ගැනීමට බොහොම දක්ෂයි ඒ වැඩිමල් දිනේ රැකියාව කරනවා අනික අය තාම පාසල් යනවා ගුණ රුව සුවඳ එතකොට ඔබේ දූ දරුවන් මේ කලාවට සම්බන්ධතාවක් නැද්ද? නැහැ පුතා මගේ අර දෙවෙනි පුතා මොදිත කියන එක්කෙනා ටයිටස් ටොත්වත්තගේ පොඩි ළමයි දාලා හදපු චිත්‍රපටිය මොකද? හන්දයා චිත්‍රපටේ බෝලයා කියලා මහත් පොඩි ළමයිගේ චරිතයක් කළා. ඒ අර ඒ අය රංගපෑමට සම්බන්ධයක් නැහැ සම්බන්ධතාවක් නැහැ. තමගේ බිරිය වුණත් චිත්‍රපට වලට කිසිම සම්බන්ධතාවක් තිබුණේ නැහැ. ඉතින් ඒ පවුලේ අය නම් කිසිසේත්ම චිත්‍රපට වලට හෝ නැත්නම් කලාවට සම්බන්ධතාවක් නැහැ කියලා කියන්න පුළුවන්. මගේ වැඩිමල් මිනිබිරි මගේ දුවගේ දුව එයා ඉංග්‍රීසි නාලිකාවක ඉංග්‍රීසි මේ ගායන තරණයක් තිබුණා. ඒ තරමින් දෙවෙනියට මේ තැනට පත් වුණා. ඉතින් මට ඒක සංවිධානය කරපු නාලිකාවක ඇයි මේ SMS ටිකක් කිව්වේ නැත්තේ? ඒ වළං පළවෙනි දෙන ගන්න තිබුණා කියලා. ඔබේ රංගන ජීවිතය තුළ ඔබ දායක වුණු නිර්මාණ පිළිබඳව ඔබ තරණ අදහස අපි දැනගන්න කැමතියි. 64 වර්ෂයේ මම එතකොට ඒ සම්මානෙට කිව්වේ අග්‍රාණ්ඩුකාරයාගේ සම්මානය කියලා හොඳම නළුවාට වේදිකාවේ දෙන තිලිනේ මට හම්බුණ 64 ධර්මසිරි වික්‍රමනාත්තුගේ රන්ටෝඩු කියන නාට්‍යයට. එතකොට ඊට පසුව මම දිගටම චිත්‍රපටවල වැඩ කළා. ඉතින් චිත්‍රපටවලත් නොයෙකුත් සම්මාන ලැබිලා තියෙනවා. ඉතින් ආපසු හැරිලා බලනකොට මටම කියන්න බෑ මගේ සමහර රංගපෑම් හොඳයි කියලා. ඉතින් මෙච්චර දීර්ඝ කාලයක් නෑලි සිටීමෙන් මට හිතෙනවා ඉතින් මගේ අතින් යම් කිසි හොඳ චරිත කිහිපයක් කරන්නට ඇති කියලා. බරසතුමාල් චිත්‍රපටයත් මම විශේෂයෙන් බේවින් කැමති වෙනවා. මොකද එකක් එක ගාමිණී ෆොන්සේකාගේ මුල්ම චිත්‍රපටිය. ඉතින් දැන් ඒකේ ගාමිණී ෆොන්සේකා ඉතාම අද්විතීය චරිත නිරූපණයක් කරනවා. එසේ වුවද දැන් මා කරපු චරිතයත් ඉතාම ජනප්‍රිය වුණා. ඉතින් මගේ හිතේ ජනප්‍රිය වෙන්න ඇත්තේ එක්තරා විදිහක දක්ෂතාවයක් යුතුව මම ඒක කරන නිසා වෙන්න ඕනා. ඒකටත් මම කැමති. ඒ වගේ දැන් මෙතනින් සදාන් කළ යුතුයි HD ප්‍රේමරත්න කියන අධ්‍යක්ෂකවරයා. එයාගේ චිත්‍රපට කීපයකම ප්‍රධාන චරිතය නෙමෙයි ප්‍රධාන චරිත රඟපෑවා. සප්තකන්නා කියලා චිත්‍රපටයක මම රඟපෑවා. ඒකේ මම එක්තරා විදිහක දාමරිකයෙකුගේ චරිතයක් රඟපානවා. ඉතින් මං ඒ සඳහා මගේ මෝනේ පෙනුම පවා වෙනස් කළා. ඒ විතරක් නෙමෙයි කටහඬ සම්පූර්ණ වෙනස් කළා. ඉතින් මගේ හිතේ මං කරපු චරිත අතරින් එකත් ඉතාම සාර්ථක චරිතයක් කියලා හිතනවා. ඒ වගේම හන්තානේ කතාව චිත්‍රපලිය සුගත පලසෙන්නත් අප්පා එතකොට ඩෝල් මලක් විජේ ධර්මශ්‍රී ඒ වගේ චිත්‍රපටවලත් මගේ චරිතය මම හිතනවා හොඳට කලයි කියලා. ආදරේ කාන්න මං වගේ එක මහන් හරි
එහෙමනම් ටෝනි රණසිංහන් පිළිබඳව ගුණ රුව සුවඳ තුළින් අපි අද දවසේ ඔබට බොහෝ තොරතුරු රැගෙන ආවා. නමුත් ඔහු පිළිබඳව කතා බහ කරන්නට මේ අඩහෝරාවක කාලය ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අපි ලබන සතියේත් ජාතික ලොතරැයි මණ්ඩලයේ අනුග්‍රහයෙන් ගුණ රුව සුවඳ තුළින් හමුවන්නේ ටෝනි රණසිංහන් පිළිබඳව ඉතුරු කතා බහ ඔබ වෙත ඉදිරිපත් කරන්නට. එතෙක් අපි ඔබට සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා.